හොඳයි මේ තියෙන්නේ සුපරි ඉන්ඩිකේටර් එකක්. මේ ඉන්ඩිකේටර් එකේ මේ යන්නේ ඩොට් ලයින් නන් රීපේන්. ඒ කියන්නේ මේ ඩොට් ලයින් එක ඇති වුණාම තමයි මේ ඩොට් ලයින් එක මේ බැරි වෙලාවෙ මේ කැනල් එක ගියේ මේ අප් පැත්තට නම් මේ වෙනස් වෙන්නේ මේ ට්‍රේඩ් එක. ඒ විදිහට තමයි මේක තියෙන්නේ. හරි. දැන් මම මෙතනදී ඕඩරයක් දාම මෙතන ඩොට් ලයින් එක ඇති වුණා. ඩොට් ලයින් එක මෙතනදී ඇතුනේ මට චුට්ටි මිස්ටේක් එකක් ඇති වුණා. ඒකින්ද මම මෙතනදී රේට් එක දැම්මේ. මට මේක රේට් එක ෂුවර් හින්දා මෙතනදී ඩොට් ලයින් එක ආවේ වුණාට. හරි. දැන් මම හිතන්නේ මගේ ප්‍රොෆිට් එක මට ඕන ප්‍රොෆිට් එක දැන් ඇවිල්ලා තියෙන්නේ. මේක මැනුවලි කරන්න තියෙන වැඩක්. මම කට්ටිය ක්ලෝස් කරා. හරි. මම දැන් ප්‍රොෆිට් එක අරන් තියෙන්නේ. මේකේ තියෙන්නේ මෙහෙමයි. මෙන්න මේ ලයින් එක යනවානේ. මේ ලයින් එක ග්‍රීන් එකට හැදිලා තියෙන්නේ. මේ තියෙන මූවින් ඇවරේජ් එකයි ATR එකයි තව ඉන්ඩිකේටර් කීපයක් RSI තව ඉන්ඩිකේටර් කීපයක් එකට එකතු කරලා හදපු ඉන්ඩිකේටර් එකක් තමයි මේ තියෙන්නේ. මේ ඉන්ඩිකේටර් එක මේ ඩොට් ඉන්ඩිකේටර් එක දාන්න තියෙන මේ ලයින් එක කියන්නේ ග්‍රීන් නේ. ග්‍රීන් කියන්නේ අප් එකට. අප් එකට යද්දි මේ ඩොට් එක අප් එකට හැදිද්දි විතර රේට් එක දාන්නේ මේ. ඩවුන් එකට හැදිලා වින් වුණා ඩවුන් එකට දාන්නේ නැහැ රේට් එක. අප් එකට හැදිද්දි විතර රේට් එක දාන්නේ. මේකේ දැන් මේ යන්නේ ඩවුන් එකටනේ. ඩවුන් එකට හැදි මේ ඩවුන් එකට ලයින් මේ ඩොට් එක හැදිද්දි තමයි මේ රේට් එක දාන්නේ ඩවුන් එකට. forex trade දානවා නම් පිප් ඒ කියන්නේ පිප් 5කින් වගේ ක්ලෝස් කරන්න. හැම රේට් එකම පිප් 5කට ක්ලෝස් කරන පිප් 5කට තියන්න මේ ස්ටොප් ලොස් එක. ඒ විදිහට පිප් 5න් පිප් 5ට ඒ විදිහට බලුවොත් මේ දින රේට් සේරම වින් ඒවා තියෙන්නේ. එහෙම වුණොත් ඔයාලට ගන්න පුළුවන් දවසට 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 15 16 20 කියන්නේ එතරම් පිප් 100යි. එතන පිප් 100ක් හොයාගන්න පුළුවන් ඔයාලට. කියන්නේ පැය 6ක් විතර වැඩ කරා නම් පිප් 100ක් හොයන්න පුළුවන් එක කරන්සි පෙයා එකකින්. හරිද? කරන්සි පෙයා දෙක තුනක් නෙමෙයි මේක කරන්සි පෙයා කරන් මම මේ කියන්නේ යූරෝ USD මර්ජ් කරන්සි වල විතර ට්‍රේඩ් කරන්න නිවුස් නැති ටයිම් වල. ඒක හොඳින් මතක තියාගන්න නිවුස් නැති ටයිම් වල මේක ට්‍රේඩ් කරන්න තියෙන්නේ. හරි. මේක තමයි ඉන්ඩිකේටර් කියන්නේ. මේ ඉන්ඩිකේටර් සුපිරිම ඉන්ඩිකේටර් එකක් ආයේ කියලා නැහැ. මම ඉන්ඩිකේටර් ගැන විස්තර දෙන්නම්. දැන් පේනවා මෙතන දාපු ඉන්ඩිකේටර් මේ මෙතන ඩවුන් එකට යනවා මේ ඉන්ඩිකේටර් එක. මෙතන හැබැයි ඩවුන් එකට මේ රේට් එක දාන්න මෙතන ඩවුන් එකට දැම්මට මට මෙතන පොඩි ෂුවර් එකක් තියෙන නිසා මෙතන ඩවුන් එකට දැම්මේ. ඒ වුණාට මේක දාන්න ඕන අප් එකට රේට් එක. ඒ කියන්නේ මෙතනදී වගේ රේට් එකක් දාන්න මොකද මේ යන්නේ ග්‍රීන් එකනේ යන්නේ. අප් එකට එන හැදෙන දැන් තමයි රේට් එක දාන්න දෙන්නේ. හරි. දැන් බලමු. හරි මේ ඩොට් එක දැන් මේ ලයින් එක යන අප් එකට මේ ඩොට් එක මෙතනදී හරියටම මෙන්න මේ කැනල් එක පටන් ගත්තීම ඩොට් එක එනවා. මේ ගොඩක් හොඳයි IQ මේ බයිනරි කරනවා නම් IQ කරන්න. forex කරනවා නම් මේ ඕන එකක් එකයි. forex කරනවා නම් මොකක්ද binary.com එකේ forex හරි alpha හරි මොකක් හරි කමක් නැහැ. ඔයාලට ECN බෝකර් කෙනෙක් යටතේ රේට් කරන්න. හරි. මෙන්න මෙතනදී ඔයාලට මේ ඩොට් එක හැදෙනවා. මෙන්න මේ කැනල් එක හැදෙන පළවෙනි තප්පරේදී මේ මෙන්න මෙතනදී ඔයාලට හරියට මේ ඩොට් එක එනවා. මේ ඩොට් එකට ආපු ගාම ඔයාලා මෙතන රේට් එකක් දාන්න. දැන් තියෙන්නේ මාකට් එක 39 1399. මෙන්න මෙතනදී රේට් එක ක්ලෝස් කරන්න. මෙතනදී රේට් එක දැම්මා. මෙතන රේට් එක ක්ලෝස් කරා. පිප් 5යි. ඒ විදිහට ඔයාලා පිප් එකතු කර ගන්න පුළුවන්. දැන් මෙතන බයින් රේට් එකක් දැම්මම නම් මේක මෙතන දැම්ම ගමන් වින් කරා. හරි. මෙතන දැම්මම මෙතනදී වින් කරා. මෙතන රේට් එකක් දැම්ම මෙතනදී ලොස් එකක් තියෙනවා. මේක forex නම් ඔයාලට යූස් කරගෙන ඉඳලා මෙතනදී ක්ලෝස් කරන්න පුළුවන් රේට් එක. එහෙම වුණාම forex නම් වින්. බයින් නම් ලොස්. කමන්නේ. මේ ලොස් එක මෙතනදී කවර් කරගන්න. මෙතනදී බයින් නම් මෙතනින් කවර් කරගන්න. මෙතන වින් එක. මෙතනදී රේට් එකක් දාන්න forex නම් වින් බයිනරිත් වින්. මෙතනින් දාන්න රේට් එකක් මෙතන බයිනරි නම් වින් forex නම් ඒත් වින්. මෙතනදී බයිනරි වින් forex වින්. මෙතනදී බයිනරි වින් forex වින්. මෙතනදී බයිනරි වින් forex වින්. දැන් තියෙන ඩවුන් එකට පේනවනේ. මේ රේට් එකකින්ද දාන්න බෑ. මෙතනදී රේට් එකක් දැම්මම මේක ලොස්. අවුලන්නේ මේ ලොස් එක වල මෙන්න මෙතනදී කවර් කරගත්ත හැකි වින් එක. මෙතෙන් රේට් එකක් දැම්මම වින්. ඊට පස්සේ මෙතෙන් රේට් එකක් දැම්මම වින්. මෙතෙන් රේට් එකක් දැම්මම වින්.
මෙතෙන් රේට් එක දැම්ම win, මෙතෙන් රේට් එක දැම්ම win, මෙතෙන් රේට් එක දැම්ම loss. ඔයගොල්ලෝ මේකෙන් කවර් කරගත්තා එක මේ loss එක. මෙතෙන් රේට් එක දැම්ම win, මෙතෙන් රේට් එක දැම්ම win, මෙතෙන් රේට් එක දැම්ම win, මෙතෙන් රේට් එක දැම්ම win. මේ ඔක්කොම down එකට නේද මේ line දෙක down යන්නේ. මෙතෙන් රේට් එක දැම්ම loss, ඒ loss එක මෙතනින් කවර් කරගත්තා එකේ. මෙතන loss එක, මෙතන win එක, මෙතන loss එක, මේ loss එක මේ win එකෙන් කවර් කරගත්තා එකේ. මෙතන news time එක, sure news time එක මේ යන්නේ. පේන මාකට් එක යන විදිය. ඒ news බලන්න ඔයාලා investing.com එකේ news හරියටම දෙනවා. ඒ news හරියටම බලන්න. මෙතන රේට් එක දැම්ම win. ඇයි මෙතනදී up එකට දාන්නේ මේ? ලයින් එක අප් එකට දීලා තියෙන්නේ. ඒ වුණාට මෙන්න මේ වගේ වෙලාවට ට්‍රේඩ් කරන්න එපා. මොකද මේ මාකට් එක හැරිලා තියෙන දේ. කියන්නේ ඩවුන් එකට යන්න ළඟයි කියන දේ දැන් මේ දීලා තියෙනවා මොකේද? ලයින් දෙකෙන් පොඩ ඩවුන් එක බලන්න ලයින් එක දැන් කර්ව් වෙලා තියෙනවා පල්ලෙහාට. ඊළඟට මෙතනදී හැදෙනවා ග්‍රීන් එකක්. මේකත් ග්‍රීන් එකට තියෙද්දි ග්‍රීන් එකට දාන්න පුළුවන්. මේක වින් තමයි වින් උනත් මේ වගේ තැන් වල දාන එක චුට්ටක් භයානක. ඒ වගේ තැන් වල ට්‍රේඩ් නොකර ඉන්නේ ගොඩාක් වටිනවා. මාකට් එක බලන්න මේක පොඩ්ඩක් කර්ව් වෙලා තියෙනවානේ. එහෙම බලලා රේට් දාන්න. හරි මෙතනින් දැම්ම win, මෙතනින් දැම්ම win, මෙතනින් දැම්ම win. දැන් ඔයාලා බලන්න ඇති මේ අපෝ තේරෙන win කියලා. ලොසුත් තිබ්බා. ගොඩක් 190 ගානක්ම win තියෙන්නේ. දැන් මේකමයි. දැන් බලන්න ඔයාලා මම පෙන්නන්නම්. මෙතනදී win මේක ඉතින් win විතරයි තියෙන්නේ ඒකයි ප්‍රශ්නේ. loss පෙන්නන්න දණක් නැහැ. හරි රවුලක් නැහැ. ගොඩක් pin presentation එක වැඩි මේ ඉන්ඩිකේටර් එක. මේ ඉන්ඩිකේටර් සුපිරිම ඉන්ඩිකේටර් එක මම කිව්වේ. ඉන්ඩිකේටර් එකයි කියලා දන්නේ නැහැ කියලා මේ ඉන්ඩිකේටර් ගැන. ඒ වුණාට මෙතන ඩවුන් එකේ වින් තියෙනවා. මේ ඩවුන් එකේ වින්. මේ වගේ ඩවුන් එකේ වින්. මෙතන ලොස් එකක් තියෙනවා. උනාට මෙතන වින් නෑ. මෙතන ඩවුන් එකේ වින්. මෙතන ඩවුන් එකේ වින් තමයි ඩවුන් එක. ඒකට මම ට්‍රේඩ් එක දාන්න බෑ. මේක මේ මෙතනදී මේ ලයින් එක සමහරලාට මේ ඩවුන් එකට වින් අප් එක ඩවුන් එකට අප් එක ඩවුන් එක හැම එක රේට් එකම දාගෙන ගියොත් සමහර ලොස් වෙන්න පුළුවන් එකපාර 10ක් 15ක් විතර. මොකද ඩවුන් එකට තියෙන හැමතැනම වින් වෙන්නේ නැහැ. මොකද මාකට් එක යන්නේ අප් එකටනේ. ඒකින්ද අප් එකට මාකට් එකදී අප් එකටම රේට් එක දාන්න. දැන් මේ චුට්ට යන්නේ ඩවුන් එකට පේනවා. මෙතනින් දාන්න ඩවුන් එකට රේට් එක. මෙතන දාන්න බෑ ඩවුන් එකට මේ තියෙන්නේ. මෙතනින් දාන්න බෑ ඩවුන් එකට. මෙතනින් දාන්න බෑ ඩවුන් එකට. මෙතනින් දාන්න පුළුවන් වලට අප් එකට ලොස්. මෙතනින් අප් එකට දාන්න වින්. මෙතන දාන්න බෑ ඩවුන් එක. මෙතන අප් එකට දාන්න වින්. මෙතන අප් එකට දාන්න වින්. මෙතන අප් එකට දාන්න වින්. මෙතන අප් එක වින්. මෙතන අප් එක වින්. මෙතන අප් එක වින්. මෙතන ලොස්. ඒ ලොස් එක මෙතන කවර් කරගත්තා. මෙතන වින්. මාකට් එක පටන් ගත්ත වෙලාවක් මේක. මේ වගේ ටයිම් එක හැබැයි නිවුස් තියෙන ටයිම් එක මේ වගේ වෙලාවකට රේට් කරන්න එපා. හරි. මේව තමයි ඉන්ඩිකේටර් යන්නේ. සුපිරිම ඉන්ඩිකේටර් එක. බලලා කියන්න ඔයාලා. දිනෝෂ ප්‍රසාත් 9411@gmail.com මේකට මම මේල් එකක් දාන්න. ඊට පස්සේ මම ඉන්ඩිකේටර් එක ගන්න විදිය වලට කියන්නම්. ඩොලර් 20කට වගේ පොඩි ගානකට තමයි මම ඉන්ඩිකේටර් දෙන්න ඉතින් ඉන්නේ. ඩොලර් 20 වලට ඔය කැපිටල් එක තියෙනවා කියලා හිතන්න ඩොලර් 100ක්. ඔය ඩොලර් 100ක් තියෙනවා නම් මේකෙන් ඔයාලා ඩොලර් 20 මම හිතන්නේ පැය දෙකක් තුනක් ඇතුළත හොයන්න පුළුවන්. ඩොලර් 100 කැපිටල් තියෙනවා. රේට් එකට දාන්න ඩොලර් 2යි. ඒකෙන් එක රේට් එකකින් වල ප්‍රොෆිට් එක 180ක් වුණොත් 1.4ක් කියමුකෝ රේට් එකට හම්බෙන්නේ. 1.4ක් හම්බෙනවා. ඊළඟ රේට් එක දානවා එක පෙයායකින් ට්‍රේඩ් 10ක් දානවා. එතකොට ඩොලර් 14යි. දවස් 2යි. ඩොලර් 28යි. ඔයා මේ ඉන්ඩිකේටර් වියදම් කරපු ගාන හොල් ඉවරයි. ඊට පස්සේ ප්‍රොෆිට් එක ඩොලර් 8යි. එදා ඉඳලා වට දවසට ඔයා හොයන්න කියමු අපි හිතමුකෝ 14 තමයි දවසට හොයන්නේ කියලා. ඒ දවස් දවස් 5ක් ට්‍රේඩ් කරා කියන මාකට් එකේ. දවස් 5ක් ට්‍රේඩ් කරා. ඩොලර් 70ක් වල ඉවරයි. ඔයාගේ ඉන්ඩිකේටර් ගියාන් ඩොලර් 50යි. one time pay විතරයි. ලයිෆ් ටයිම් මේ අන්ලිමිටඩ් මේ ලයිසන් එකක් දෙන්නේ මම ඔයාලට මේකට. මේ විදිහට තමයි ඉන්ඩිකේටර් එක යන්නේ. ඔයාලා හොඳ ප්‍රොෆිට් එකදී හැ කැපිටල් එක වැඩි කරගන්න තරමට ඔයාලට රිස්ක් එක ගන්න පුළුවන්. රිස්ක් එක වැඩි කරලා රේට් දාන්න එපා. මොකද අපිට මේ මාකට් එකක්නේ මේ ඇනලයිස් එකක් යන්නේ. සමහරවිට වෙනස් වෙන්න පුළුවන්, සමහරවිට ලොස් වෙන්න පුළුවන්. ඒකින්ද මේ රේට් කරද්දී අවධානමක් අරගෙන රේට් කරන්න. හරි. එච්චර තමයි මට කියන්න තියෙන්නේ. හොඳ ඉන්ඩිකේටර් එකක් අරන් ප්‍රොෆිට් බලන්න. හරි. එච්චරයි.